හාමිනේ හාමිනේ හාමිනේ. මොකෝ මේ හති දමාගෙන? හරියට මරන්න එළවනවා. ඔක්කොම මං අදින් ඔය රෙද්ද පල්ලෙහාට දාන් ඉන්නවා. මාර වැඩේනේ හාමිනේ උනේ. ඕක ඉතින් හැමදාම කියන බොරුවනේ. අදත් ඉතින් එහෙම්මම තමයි. නෑ නෑ බොරුවක් නෙවෙයි. මං එනකොට හොරු දෙන්නෙක් මාව අල්ලගත්තනේ. ඈ? හොරු දෙන්නෙක් කොහේ අල්ලගත්තා? ඔව් මං තමයි. ඉතින් අර මොකටද ඔහේ වල්ලා? ඒකනේ කියන්නේ. එකෙක් මගේ බෙල්ලට පිහිය තියලා කියපි. මැරුම් කනවද පොකට් එක දෙනවද කියලා. අම්මෝ. ඉතින් ඒ ගමන? මං කිව්වා මල්ලි ඒව කොහින්ද මගේ ළඟ? ඒක තියෙන්නේ අපේ හාමිනේ ළඟ කියලා. අම්මෝ කියනකොට මගේ ඇඟත් හිරි වැටෙනවා. ඉතින් ඒ සැරේ මුන් කියනවා සෙල්ලම් බෑ අපිත් එක්ක මේ ඒරියා එකේ ගැට කපන්නේ අපි තමයි කියලා. ඈ? ඉතින් ඔහෙමක් කරයි. මං කිව්වා කපන්න ගැට කොහින්ද මල්ලි මා ගාව? දැන් එව්වා හොඳටම මෝරලා කියලා.